සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනාම අදත් මගේ YouTube එකට ඉතාම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට දෙන්න යන්නේ වාක්‍ය ටිකක් හිස්තැන් පුරවන්න. useful exercise practice එකක්. කලින්මුත් මම අභ්‍යාසයක් දුන්නා. ඔයගලන්ට තනියම හිස්තැන් පුරවන්න. අදත් ඒ වගේ හිස්තැන් පුරවන්න වාක්‍ය ටිකක් තමයි දෙන්නේ. මේක හරිම වැදගත් දුවේ පුතේ. මොකද ඔයගොල්ලෝ ඔය දෙන සෙන්ටෙන්සස් ටික පාඩම් කරගන්නවා වගේ නෙමෙයි. විභාගෙට මේ වගේ හිස්තැන් පුරවන්න වාක්‍ය ටිකක් දුන්නාම ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දේවල් වලින් ඔයගොල්ලන්ට ඒක තනියම හිස්තැන් පුරවා ගන්න පුළුවන් වෙන්න ඕන. ඒ verb එකේ correct form එක නිවැරදි form එක අරගෙන කොහොමද මෙතෙන්ට එන්නේ මොනවද එන්නේ කියලා ඒ වාක්‍යයේ තියෙන විස්තරේ කියවලා තේරුම් අරගෙන ඒක පුරවන්න පුළුවන් වෙන්න ඕන තනියම. එතකොට කවුරුවත් නැහැනේ දුවේ පුතේ ඒක කියලා දෙන්න. ගුරුවරයෙක් හරි කිසිම කෙනෙක් නැහැ. ඔයගොල්ලෝ තනියම හිතලා තමයි මේවා කරන්න ඕන. එතකොට ඔයගොල්ලෝ තනියම හිතලා ඒක පුරවපුවාම ඔයගොල්ලන්ගේ බුද්ධි මට්ටම වර්ධනය වෙනවා. ඔයගොල්ලන්ට ඒක පුළුවන් වෙනවා. ඔයගොල්ලෝ කලින් ඉගෙන ගත්ත ඒවායින්. මම කලින් ඔයගොල්ලන්ට simple present tense කරලා තියෙනවා, present continuous tense, present perfect tense, ඊට පස්සේ past tense ඒවා භාවිතා කරලා කොහොමද හදන්නේ කියලා තේරුම් අරගෙන මේක පුරවන්න ඕන. හොඳයි. අපි බලමු එහෙමනම් කොහොමද පුරවන්න තියෙන්නේ මොනවද කරන්න කියලා මම එක නිදර්ශනයක් කියලා දෙනවා ඔයගොල්ලන්ට. එතකොට බලමු මේකේ තියෙනවා complete the sentences with one of the following verb in the correct form. ඒක ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕන මේ හිස්තැන් පුරවන්න කලින් අපිට දීලා තියෙනවානේ විස්තරයක්. ඒක කියවලා තේරුම් ගන්න ඕන. complete කියන්නේ සම්පූර්ණ කරන්න. the sentences වාක්‍ය සම්පූර්ණ කරන්න කියනවා. with one of the following verbs in the correct form. මෙතන in the correct form කියන්නේ මේ ක්‍රියාපදේ නිවැරදි ෆෝම් එක අරගෙන දැන් මෙතන ක්‍රියාපද ටිකක් දීලා තියෙනවා බලන්න come get happen look make start stay try work කියලා. ඒ ක්‍රියාපද එහෙම්ම දාන්නේ නැහැ. ඒකේ නිවැරදි ෆෝම් එක ගන්න ඕන. ඒ ක්‍රියාපදේ තෝරාගෙන අවශ්‍ය ක්‍රියාපදේ තෝරාගෙන ඒකේ නිවැරදි ෆෝම් එක ගන්න ඕන. ඒ කියන්නේ present form ද එහෙම නැත්නම් continuous form ද එහෙම නැත්නම් perfect වෙනවද ඒ වගේ අපි අර ඉගෙන ගත්ත දේවලෙන් එහෙම ගන්නවා. එතකොට ඒක තමයි ඒ කියන්නේ in the correct form ක්‍රියාපදේ නිවැරදි ෆෝම් එක. එතකොට verb මේ පහත දැක්වන ක්‍රියාපදවල following verbs කියන්නේ පහත දැක්වෙන ක්‍රියාපද. එතකොට ආයසරයක් බලමු complete the sentences වාක්‍ය පුරවන්න කියනවා with one එකක් ගන්න තියෙන එක ක්‍රියාපදයක් නේද? with one of the following verbs පහත දැක්වෙන ක්‍රියාපද වලින් එකක් අරගෙන in the correct form එකේ නිවැරදි අවස්ථාව අරගෙන අන්න ඒක තමයි කියන්නේ. ඒක තේරුම් ගන්න. එතකොට මෙතන ක්‍රියාපද දීලා තියෙනවා come කියන්නේ එනවා, get කියන්නේ ගන්නවා, happen කියන්නේ සිදු වෙනවා, look කියන්නේ බලනවා, make කියන්නේ සාදනවා හදනවා, start කියන්නේ පටන් ගන්නවා, stay කියන්නේ ඉන්නවා නැවතිලා ඉන්නවා වගේ නේද? try කියන්නේ උත්සාහ කරනවා, work කියන්නේ වැඩ කරනවා. ඔය අර්ථ තමයි තියෙන්නේ ක්‍රියාපදේ. එතකොට මම අර ක්‍රියාපද දාලා වීඩියෝ ටිකක් දැම්මා. ඒ වගේ තියෙන සියලුම ක්‍රියාපද හොඳට ඉගෙන ගන්න ඕන. present tense, past tense, past perfect tense ඒවා. මොකද මේවට ඒ වගේ අර්ථය දැනගන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ පළවෙනි උදාහරණේ මම ඔයගොල්ලොත් එක්ක විස්තර කරලා කරන්නම්. එතකොට පළවෙනි එක මොකද්ද? you කියලා තියෙනවා හිස් තැනක්. hard today. you හිස් තැනක් hard today. hard කියන්නේ මහන්සි. today කියන්නේ අද. එතකොට I යටින් දීලා තියෙනවා yes. I have a lot to do. ඔව්. I have a lot. මට තියෙනවා ගොඩාක්. I have කියන්නේ මට තියෙනවා a lot ගොඩාක්. to do කරන්න. මට කරන්න ගොඩක් තියෙනවා. එතකොට මෙතන මෙයාට මේ වැඩ කරන්න ගොඩාක් තියෙනවා නම් එතකොට මෙතන කරනවා කියන ක්‍රියාපදේ තමයි අවශ්‍ය වෙන්නේ. එහෙමනම් work
දැන් මෙතන මම රතු පාටෙන් highlight කරලා තියෙන ක්‍රියාපදේ තමයි ගන්නෙ work. එතකොට මෙතනට work කියන එක කෙලින්ම දානවද? නැහැ. එතකොට you හිස්තැනක් hard today. එතකොට you එයා වැඩ කරමින් ඉන්නවා නේද? වැඩ කරමින් ඉන්නවා. එතකොට continuous tense. එතකොට බහුවචන තමයි එන්නේ. plural you කියන එක noun එකනේ. එතකොට බහුවචන. එතකොට plural නිසා එතන helping verb එකේ ඉන්නේ are. එමනම් you are work කියන එකට ing එනවා එතකොට. you are working. ඔන්න හිස්තැනට එන්නේ එතකොට are working කියන එක. you are working hard today. මහන්සි වෙලා වැඩ කරමින් ඉන්නවා නේද? ඔබ මහන්සි වෙලා වැඩ කරමින් ඉන්නවා. ඒක තමයි යාළුවෙක් ඇවිල්ලා කියන්නේ you are working hard today. ඔයා ඔයා මහන්සි වෙලා වැඩ කරමින් ඉන්නවා. එතකොට එයා උත්තර දෙනවා yes I have a lot to do. ඔව් මට ගොඩාක් කරන්න තියෙනවා. මට වැඩ ගොඩාක් ඉවර කරන්න තියෙනවා. ඒක නිසා තමයි මම මේ මහන්සිලා වැඩ කරන්නේ. අන්න ඒක ගැලපෙනවා එතකොට නේද? ඔව් එතකොට මෙතන හිස්තැනට එන්නේ you are working hard today. You are working hard today. එතකොට ඔයා ගොඩාක් මහන්සිලා වැඩ කරමින් ඉන්නවා. ඔව් මට ගොඩක් වැඩ කරන්න තියෙනවා. Yes I have a lot to do. lot to do. මට ගොඩක් කරන්න තියෙනවා. ඒ විදිහට තමයි එන්නේ. ඒ වගේ මෙතන තව වාක්‍ය තියෙනවා. ඒ වාක්‍යවල එන ක්‍රියාපදේ හොයාගන්න. ඒ ක්‍රියාපදේ නිවැරදි ෆෝම් එක the correct form. ඒ නිවැරදි අවස්ථාව මෙතන are working වගේ සමහරලාට ing එන්න පුළුවන්. helping verb එකක් එන්න පුළුවන් continuous tense නම්. එහෙම නැත්නම් singular නම් ක්‍රියාවේ අගට s එකක් එන්න පුළුවන් නේද? plural නම් එහෙම. ඊට පස්සේ perfect tense නම් has have කියන දෙක එනවා. has කියන එක singular වලට එනවා. have කියන එක plural වලට එනවා. ඒ වගේ correct form එක තමයි මේ ක්‍රියාපදේ දාලා පුරවන්න තියෙන්නේ. ඉතින් මේක හරිම වැදගත්. හොඳට උනන්දු වෙලා හැමෝම මේ ටික පුරවන්න, හිස්තැන් ටික පුරවන්න. මම මේකේ answers ටික තව දවසකින් දෙකකින් වගේ ගේනවා. එතකොට දුවලා පුතාලට තේරුම් ගන්න පුළුවන් ඔයාලගේ කොච්චරක් හරිද, හැමෝම හරිද, හරියට හදලා තියනවද? එහෙම නැත්නම් එකක් දෙකක්ද හරි? එහෙමනම් තේරුම් ගන්න පුළුවන් තමන් කොතනද ඉන්නේ කියලා. එතකොට මහන්සි වෙලා හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. අනිත් යාළුවන්ටත් මේක ගොඩාක් ෂෙයා කරන්න. ඒගොල්ලොත් කරයි. එතකොට ඔක්කොම ටික ගෲප් එකක් විදිහට එකතු වෙලා හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ මම මේකේ නිවැරදි verb form එක correct form එක කියලා දෙනවා. එතකොට ඉගෙන ගන්න. උදාසීන වෙන්න එපා. එකක් දෙකක් හරි ගියා කියලා ඔක්කොම හරි ගියේ නැහැ කියලා. හැමෝටම පුළුවන් ඉගෙන ගන්න.
මහන්සි උනන්දු විතරයි ඕන කරන්නේ. මම ගොඩාක් සරලව විස්තර කරලා දෙන්නම්. හැමදාම මගේ YouTube channel එකට ඇවිල්ලා මගේ වීඩියෝ බලන්න. එතකොට ඕගොල්ලන්ට හොඳට ඉගෙන ගන්න පුළුවන්. මේ වගේ අභ්‍යාස ටිකක් මම දිගටම දානවා. ඒ ටික කරගෙන ගියාම සමහරලාට ඔය ඉස්කෝලවල වාර අවසාන පරීක්ෂණයට දෙන ඉංග්‍රීසි පේපර් එක එහෙම වුණත් මේ වගේ හරියට හදාගන්න ලේසි වෙනවා. හැමෝටම හොඳට ඉගෙන ගන්න පුළුවන් වෙනවා. හොඳයි එහෙමනම් මේ ටික හැමෝම උනන්දු වෙලා ලියාගෙන හදන්න. මම මේකේ ආන්සර්ස් ටික තව දවසකින් දෙකකින් වගේ අරගෙන එනවා. හැමෝටම ෂෙයා කරන්න. අලුතෙන් මගේ channel එකට ඇවිල්ලා ඉන්නවා නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. හැමෝම යාළුවන්ට ෂෙයා කරන්න. ගොඩාක් දෙනෙක් මේක හදලා පුරුදු වෙන්න තනියම හදන්න. එතකොට ඒක තමයි හොඳ. මේක නිකන් එක්සෑම් එකක් වගේ තනියම හදලා බලන්න තමන්ගේ උත්තර කොච්චර දුරට හරියනවද කියලා. මම උත්තර ටික දෙනකොට නිවැරදි ඒවා. හොඳයි. එහෙමනම් මේක බොහොම උනන්දුවෙන් කරන්න. හැමෝටම සුබ දවසක්. මම වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එනවා. මේකේ උත්තර ටිකත් අරන් ඉක්මනටම එනවා. එහෙමනම් සියලුම දෙනාට සුබ දවසක්. තෙරුවන් සරණයි කියනවා.